හරි, මේ තියෙන්නේ මේ පට්ට වාහනයක්. මේක හෝල්ඩන් කොමඩෝ SS එකක්. මේක ටියුන් කරලා තියෙන්නේ සෑහෙන්න. මේ ඉන්නේ ඕනර් අපේ ඔටෝ කල්චර් එකේ කොල්ලගේ වාහනේ. මචං මේකේ මුල ඉඳන් පටන් එන්ජින් මොඩ්ස් වල ඉඳන් පටන් ගන්න මොනවද කරලා තියෙන්නේ කියලා. මේක SSV model එකක්. ඔව්. Series 1 SSV model එකක්. 6 liter V8 engine එකක් තමයි තියෙන්නේ. මේකේ over the radiator bonnet එක අරලා බලමු මොකද? ODR එක චේන්ජ් කරලා තියෙන්නේ. ඊට අමතරව ස්පෝර්ට්ස් කැම්ස් තියෙනවා. පොඩි පොඩි මොඩිෆිකේෂන්ස් එකක් කරලා තියෙන්නේ. පවර් කීයක් තමයි ඔරිජිනල් එයාර් බොක්ස් එක එන්නේ. ඊට පස්සේ ඕවර් ද රේඩියේටර් එයාර් ෆිල්ටර් එක අරන් තියෙනවා. පවර් කීයක් පුෂ් කරනවද? මේක 336 kilowatt at the wheels. power එකක් at the wheels. 450 horsepower වගේ නේ? ඔව්, around ඒ වගේ. ස්පෝර්ට්ස් මෝඩ් එක, සුපර් ස්පෝර්ට් මෝඩ් එක. එතකොට එක්සෝස්ට් එක සම්පූර්ණයෙන් මාරු කරලා තියෙන්නේ. කැට්ස් හෙඩර්ස් එක්සෝස්ට් එක සම්පූර්ණයෙන්ම චේන්ජ් කරලා තියෙන්නේ. 20 මේකට එන්නේ ඔරිජිනලි 18 inch wheel එකක් 20 walking shocks දාලා තියෙන්නේ. වාහනේ over 100,000 kilometers දුවලා තියෙන්නේ කාර් එක. ඒක ඊට අමතරව මං සවුන්ඩ් සිස්ටම් එකක් කරලා තියෙනවා. මොකද සවුන්ඩ් සිස්ටම් එක? මේක සුපර් ස්ට්‍රීට් විෂුවල් තමයි සවුන්ඩ් සිස්ටම් එක. මට මතක විදිහට හරියටම ෂුවර් නෑ. දැන් ගොඩක් කල් කරලා දැන් මං ගාව වාහනේ අවුරුදු 2018 වගේ ඉඳන් තියෙන වාහනේ. මං තමයි සෙකන්ඩ් ඕනර් මේ කාර් එක. අටක් විතර වාහනේ නේ. ඔව්. ස්ටාර්ට් කරලා බලමු. ස්ටාර්ට් කරලා බලමු. මැනුවල් නේ? 6 speed manual. ඔව්. මේකේ ඊට අමතරව මම සම්පූර්ණම ගියර් බොක්ස් එකේ ක්ලච් එක ට්වින් ෆ්ලයි වීල් එකක් එක්ක 1000 හෝස් පවර් බෙයා කරන්න පුළුවන්. ක්ලච් එකක් තියෙනවා. හෙවි ඩියුටි ක්ලච් එකක් තමයි තියෙන්නේ. ගියර් බොක්ස් එක මොනවා හරි කරලා තියෙන්නේ? ගියර් බොක්ස් එකට මුකුත් කරලා නෑ. කස්ටම් ඒකමයි. ගියර් බොක්ස් එකක් එනවා. ඔව්. පට්ට සද්දයක් තියෙන්නේ. මේකේ සද්ද වෙනස් වෙනවා කිව්වනේ මේ මෝඩ් එක වෙනස් කරාම. මං ස්පෝර්ට්ස් මෝඩ් එකට දාලා තියෙන්නේ මේ තමයි ත්‍රොටල් කන්ට්‍රෝල් එක. ඔව්. ඊට අමතරව සද්ද දැන් ඒ කියන්නේ මුලින්ම මේ දැන් මෝර්නිං ස්ටාර්ට් එකේ කෝල්ඩ් ස්ටාර්ට් එකේ තියෙන සද්දේ. ඔව්. ටික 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 සද්දේ වෙනස් වෙනවා. චේන්ජ් වෙනවා. ඔව්. ඔව්. මේකේ 3 inch cat back එකක් තමයි තියෙන්නේ. කැට් බැක් එක. 3 inch cat back එකක් තමයි ගහලා තියෙන්නේ. ෆැක්ටරි එන එකට වඩා වෙනස්. ඔව්. මොකද ස්පෝර්ට්ස් කැම්ස් එක්ක ඒ ටික සේරම මාරු කරලා තියෙන්නේ. ඔව්. ඔය සද්දේ කැම් සද්ද නේ තියෙන්නේ. මේ තියෙන්නේ කැම් එකේ සද්ද. කැම් සද්ද. ඔව්. ඔරිජිනලි මේක මේ විදිහට සද්ද එන්නේ නෑ. හැබැයි නෝට් එක මේ වගේම තියෙනවා. තියෙනවා නේ. V8 එක දැන්. හරි, දැන් වාහනේ මේ අපි කට් එකක් දැම්මා. මොකද වාහනේ පොඩ්ඩක් රත් වෙනකන් ඉඳ රෙව් කරන්න. දැන් කෝල්ඩ් ස්ටාර්ට් එකට වඩා සද්ද වෙනස් ටිකක්. පොඩි රෙව් එකක් දාලා බලමු. පට්ට ආතල් ඈ. දැන් ඔය රම්බල් එකක් එන්නේ මේ වෝම් වුණාට පස්සේ නේ. දැන් මේක මෙහෙම තිබ්බට දැන් එන්ජිම දිහා බැලුවොත් එන්ජිම ටිකක් පොඩ්ඩක් ෂේකි. ඔව්. ආ ඔව්. එන්ජිම ටිකක් ෂේකි. මේක ඩ්‍රයිව් එකේදී ආයේ පාරක් කලර් ලයිට් එකක ස්ටොප් කරපුවම ඩ්‍රයිව් එකකින් පස්සේ ෂේක් ගතිය වැඩි වෙනවා තව. ආ හා. ෂේක් ගතිය වැඩි වෙනවා. මේක ටයිමින් චේන් එක හැම එකම සම්පූර්ණම කස්ටම් මාරු කරලා තියෙනවා. ඔක්කොම මාරු කරලා ඔව්, ඒ හින්දා තමයි ඔය වගේ කිලෝවොට් එකක් ගන්න පුළුවන්. වීල්ස් වල. ඔව්. දැන් ඇත්තටම යූස් වෙන්නේ නැහැ. දැන් ඇත්තටම ඩ්‍රයිව් වෙනවා අඩුයි ටිකක් වාහනේ. මෙතනමනේ තියෙන වාහනේ වැඩිපුර. ඒත් එක්ක ගොඩක් වෙලාවට ඩ්‍රයිව් කරන අඩුයි වාහනේ. නැත්තම් ඉස්සර මං ඩේලි පැද්ද වාහනයක් මේක. ඩේලි පැද්ද? ඉන්ටර් ස්ටේට් එහෙම මේක ගෙනියලා තියෙනවා. ටයිටන් එකක් වගේ තිබ්බ වාහනේ. මං හිතන්නේ ලංකාවේ ගොඩක් කට්ටිය ගාව මේ කාර් එක නැහැ. නෑ ලංකාවේ මං හිතන්නේ හෝල්ඩන් තියෙනවා. හැබැයි මේවා අඩුයි. කට්ටිය ගොඩක් කැමති, ඒ කියන්නේ ලොකු. මෙහෙ ලංකාවේ කට්ටියත් නෑනේ පාවිච්චි කරන්නේ නෑ වැඩි. ඔව්. මෙහෙ ලංකාවේ කට්ටිය ගොඩක් හෝල්ඩන් කොමඩෝ එක යූස් කරන්නේ නැහැ. ඒකේ එක එක ප්‍රශ්න තියෙනවා එහෙම කියලා ඉතලා. හැබැයි මට නම් එහෙම අවුලක් නෑ. හෝල්ඩන් ලගේ V8 තියෙන වාහන තියෙනවා පට්ට හොඳ වාහන. ඒ වගේම හෝල්ඩන් එක ගන්න දෙයක් නෑ. අර හෝල්ඩන් ක්‍රූස් එහෙම ගන්න දෙයක් නෑ. කීප දෙනෙක් ඉන්නවා අපේ V8 පදින, HSV පදින කීප දෙනෙක් ඉන්නවා මං දන්න. HSV කියන්නේ හෝල්ඩන් ස්පෙෂල් වෙහිකල්ස්. ඒක තමයි පර්ෆෝමන්ස් එක නේ. වෙහිකල් එක ඔව්. මේක ඇවිල්ලා හෝල්ඩන් සුපර් ස්පෝට්. හෝල්ඩන් සුපර් ස්පෝට්. ඔව්. ඔව්. මේ තමයි සීරීස් 1 එකේ top of the range එක. ආ හරි. SSV කියන්නේ top of the SSV. range එක. ඔව්, sunroof එක, factory sunroof එක. Leather seat අරම එන්නේ. Leather seats, ඊට අමතරව black roof linen එක ඔය වගේ, ආ මේ ෆැක්ටරි එන්නේ නේ? ඔව්, ෆැක්ටරි එකේ. හරි. ඒකේ මං හැබැයි බැජස් ටික කළු කරලා තියෙනවා සමහරක් ඒවා අපේ කලර් එකේ තීම් එකට දැන් පොඩ්ඩක් මාරු කරලා තියෙනවා. පිටිපස්සෙන් බැජ් එකේ B අකුර වෙනස් කරලා තියෙනවා, කලර් එක වෙනස්. ඔව්. අර නෝමල් එන නිකල් කලර් එකෙන් නෙමෙයි දැන් තියෙන්නේ. මේ බ්‍රේක්ස් අප්ග්‍රේඩ් කරලා තියෙන්නේ නැත්නම් සර්? බ්‍රේක් සේරම ස්ටොක්. සම්පූර්ණ ස්ටොක් කරලා තියෙනවා. හරි, මේ තමා හෝල්ඩන් SS කොමඩෝ එක.